මම බොහොම බය වුණා. ඈ තනුව. තනුව මරු මරු ගස් තියෙනවා. තනුව මම බොහොම බය වුණා එක. ඒකේ තියෙන්නේ අපි කිව්වා සර්ට හොඳ නෑ ගණන් හදන්න. අපේ පුංචි මොළයට බෑ ගණන් හදන්න. සර් ගණන් ලියනවා අපි ගණන් හදනවා. අපිට මෙහෙම පේනවා විභාගෙ ළඟදිම එනවා. සර් එපා බනින්න ගණන් හදමු හරියට. හොඳයි ඈ. හරි. හරි නේද? රයිට්. තව ටිකකින් නිදා ගන්න එපා. මට එතකොට කියන්න තියෙන සුදෝ එපා නිදන්න. අනේ ඇහැරිලා ඉන්න. මේ ගණන් හදන්න විභාගෙට ඒකක් ගන්න. හරි. ඇයි බා?